හරි, මේකේ තියෙන විදියට නම් SM Achala එන්න බලන්න. හරි. සල්ලි දෙන්න. බැරි වුණා අයියේ. ඇයි මේ මල්ලි? ගෙදර මැටි ගහන්න සල්ලි මදි වුණානේ. මැටි ගහන්න? ඒකට සේර. හරි එහෙනම් අදට යන්නකෝ බං කියලා දුන්නා. අඩන්න. හරි, ඊළඟට එන්න මේ SM Udula Himansha. ආ අයියනේ. බොත්තම දාගන්න. බොත්තම නෑ අයියනේ. කොණ්ඩේ කරගන්න. කොණ්ඩේ පහත් දෙන්නේ නෑ. ක්ලාස් 3 දෙන්න. මොනවද? ක්ලාස් 3 ඒ කියන්නේ මුදල් පන්තියට ටියුට් දෙන්නේ හරිද? ටියුට්. ඔව්. ඕනේ නෑ අයියේ. එපාද? ඕනේ නෑ. එහෙනම් පන්තිනුත් යන්න ඔය යන්න. නෑ එහෙම නෑ. ටියුට් එපා. පන්ති ඉන්න. සල්ලි දෙන්න එහෙනම්. සල්ලි නෑ. එහෙම. ඔයාට තියෙන මේ හරියට මැටි ගන්න බැරි වුණාලු. ඒ අප්පා හරි. ඔයාට මොකුත් නෑ නේ එහෙම අවුලක්. තියෙනවනේ. මොකද්ද? නංගිගේ පන්තියේ සල්ලි දුන්නානේ. නංගි පන්ති සල්ලි දුන්නා. අදට විතරක් කියන්න. ඒ අඬනවා අඬනවා. SM උයිදු ආකාශ් කියන පුද්ගලයා එන්න. ඇයි අයියේ? මේ මල්ලියේ මේ දැන් මම වෙනදා ඉන්නේ ඇයිද කියලා දන්නේම නැද්ද? නෑ නේ. හරි සල්ලි නෑ සල්ලි. සල්ලි සල්ලි. ඔයා එතකොට දීලා නෑ මාස 3ක සල්ලි. ඒ කියන්නේ මේ පන්තියට 1000ක් ගන්නවා 1000 ඒවා තුනක් කියන්නේ 3000ම දෙන්න දැන් දෙන්න. ටියුට් නෑ නැත්තම්. ආ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. ඔයාට මොකක්වත් ප්‍රශ්නයක් එහෙම නෑනේ. තියෙනවා අයියේ. මොකද්ද පුතේ? මටත් දැනෙනවා. කියන්න. අම්මයි තාත්තයි මැරුණා. ඔව් දැන් කාත් එක්කද ඉන්නේ? ආච්චිත් එක්ක. ආච්චිත් එක්ක. ඒ අදපන් මචං. Incredible what. හරි. දැන් එන්න SM Jalina Aditya. What is a brother? මචං මම ඉංග්‍රීසි දන්නේ නෑ. මම දැන් සුද්ද සිංහල එක සුද්ද සිංහලෙන් කියපන් නැත්තම් පලයන්. සුද්ද සුද්ද is a white color නෑ black color. ආ incredible what is හරි වැඩ නෑ වැඩ නෑ. ක්ලාස් එකේ පේමන්ට් එක දීලා පලයන් යන්න. ඉංග්‍රීසි පලයන් what is පලයන් පලයන් what is incredible what is paddy paddies දිග paddies සල්ලි දීපන් පලයන්. What is money money hey incredible perfect. පලයන් යන්න. No better මං නඩු දානවා. ආ පලයන් වෙන හොලෙන් ගොව්සුබත් නඩු දාන. යනවා better and they මිහින් this lady. ආයුබෝවන් ළමයි. අද ක්ලාස් එකත් පටන්ගෙන හොරෙන් හොරෙන් යන්න ඕනේ. ඒ ඒ කොහෙද යන්නේ? උඹ පොඩි ළමයෙක්. කීයද ඉන්නේ? සර් මම දන්නේ නැද්ද? මම මිනුල. තමසේ දාගන්න. තමසේ මේ 5 star මිනුල? ඔව්. තමසේ තවත් කොට වෙනවනේ. හරි හරි යනවා යනවා පන්තියට. හරි ළමයි. අද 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 පන්ති ඒ ඒ ඒ කොහෙද ළමයෝ? යන්න යන්න මල්ලි යන්න. අද ළමයා අද අනේ සර් නෑ සර් පුදු සර්. හරි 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 හරි. ශාන්ති හතුර චාප. මේ මගේ මේ 64ක් පන්ති 64ක්. ඔව්. මේ ඔය තට්ටු තුනයි 5 star අයි දන්නවනේ. ආයි දන්නවා ඒ ළමයි ගන්නේ ඒ නවය ඒ නවය ඊට ඒ ප්ලස් ගන්නේ. සර් සර් මට ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද? සර් ගේ ළමයාට ඒ කීයද සර්? සර් මගේ ළමයා ආ ආවේ නෑ නෑ අද තමයි එන්න හදන්නේ. හරි සර් එහෙනම් හරි. හරි. මගේ ප්‍රශ්නේ ඉවරයි. දන්නා මේ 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 මගේ හිච්ච පොඤ්චෝ මේ හයක් හතක් නෙමෙයි ඉන්නේ. ඉන්නේ තා තනිකර එක තට්ටුවක 100යි, තව තට්ටුවක 100යි, තව තට්ටුවක 100, ඔක්කොම 500. ප්‍රශ්නයක්වත් නෑ ඒක ගැන. සර් ගණන් දන්නවද? මේ තට්ටු තුනක් තියෙනවා හරිද? උඩ තට්ටුවේ 100යි. දෙවෙනි තට්ටුවේ 100යි. යට තට්ටුවේ 100යි. එතකොට 100යි 200යි 300යි නේ ඉන්නේ. අනේ හරි ඔය ගුරුවරු කකුල් වදින ළමයා. හරිද? හරි තව කියන්නකෝ තව. දැන් තව ගත්තොත් අපි පැයකට මිලිමීටර් 200ක පමණ කාලයක් උගන්වනවා. හරිද? මේ තව පස්සේ දේවල් කියන්න තියෙනවා. මම දේවල් පන්තිය ගැන විස්තර ටිකක් කිව්වොත්. පන්තිය ගැන විස්තර කිව්වොත් මීට වඩා හොඳයි. මේ මගේ ටියුට් ගහන දශ ලක්ෂය. ඔව්. මං දන්නේ නෑ ඉතින් ගහන්න නම්. දැන් නෑ ඉතින්. පස්සේ පස්සේ මේ අද මට මහන්සි වගේ මං යන්නම් ගෙදර. බයි. බයි බයි. Good night sir. ඒත් මට දෙයක් කියන්න අමතක වුණා. මට තියෙනවා පන්ති 238ක්. මට තියෙනවා. අද අපි අලුත් වැඩක් කරමු ළමයි. හරි. ඔය කොනේ ඉඳලා එක එක එන සින්දු කියන්න.